everyone, welcome back to my channel. ඔන්න ඉතින් අදත් අලුත් රෙසිපි එකක් අරගෙන ආවා. එහෙනම් මුලින්ම බලමු මේක හදන්න අවශ්‍ය වෙන ingredients මොනවද කියලා. මම chicken gram 800ක් වගේ අරගෙන තියෙනවා. මිරිස් කුඩු, බෙදගත් 3-5 කුඩු, කහ කුඩු, මිරිස් කුඩු, සුදු ලුණු කුඩු, ඉඟුරු කුඩු, රස අණුව ලුණු, විනාගිරි මේස හැඳි 2ක් සහ සෝයා සෝස් මේස හැන්දක්. මෙන්න මේවා තමයි අපට අවශ්‍ය වෙන්නේ. මේ රෙසිපි එකේදී සුදු ලුණු සහ ඉඟුරු කුඩු නැත්නම් ඒ වෙනුවට ඔයාලට තලාගත් සුදු ලුණු සහ ඉඟුරු එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මේ ප්‍රමාණයන් ඔයාලට කැමති විදියට රස අණුව වෙනස් කරගන්න පුළුවන්. මම හොඳින් සෝදාගත් chicken ටික මේ වගේ හොඳට paper towel එකකින් පිහදා ගන්නවා. මොකද මේ ටිකේ වතුර ගතිය හොඳින් ඉවත් වුණොත් තමයි අපේ spices ටික මේ chicken එකේ හොඳින් තැවරෙන්නේ. දැන් මම මේ වගේ පොඩි cuts ටිකක් chicken pieces වල දානවා. එතකොට marinate කරද්දී හොඳට spices ටික chicken එකට උරා ගන්නවා. මම ස්පයිසස්, විනිගර් සහ සෝයි සෝස් මේ ඔක්කොම එකතු කරලා හොඳට මේ විදිහට මැරිනේට් කර ගන්නවා. හොඳට මික්ස් කරගත්ත chicken එක තමයි මේ තියෙන්නේ. දැන් මේ වගේ cover කරලා පැය භාගයක් වගේ කාලයක් ෆ්‍රිජ් එකේ තියලා තියන්න ඕනේ. ඊට පස්සේ preheat කරගත්ත air fryer එකේ සෙල්සියස් අංශක 200ට විනාඩි 25-30ත් අතර කාලයක් මම chicken ටික air fryer කරගන්නවා. ඒ වගේම විනාඩි 15ක් වගේ යද්දී chicken ටික අනිත් පැත්ත හරවලා air fry කරගන්නත් අමතක කරන්න එපා. ඔන්න අපේ chicken එක ලෑස්ති. දැන් මේකට අපි රසම රස සෝස් එකක් හදාගන්න හැටි බලමු. ඉතින් මුලින්ම බලමු ඒකට අවශ්‍ය වෙන ingredients මොනවාද කියලා. butter මේස හැඳි 1ක්, මී පැණි මේස හැඳි 1/2ක්, සෝස් මේස හැඳි 1ක්. මෙන්න මේ ද්‍රව්‍ය තමයි අවශ්‍ය වෙන්නේ සෝස් එක හදාගන්න. දැන් chicken ටික එකතු කරලා එක පැත්තක් විනාඩි 1-2ක් අතර කාලයක් සෝස් එකේ කුක් වෙන්න දෙන්න. ලිප medium low heat එකේ තියාගන්න. ඒ වගේම chicken ටික
අනිත් පැත්ත හරවලා ඒ පැත්තත් විනාඩි 1-2 අතර කාලයක් සෝස් එක උඩ කුක් වෙන්න දෙන්න. මේක ගොඩාක් රස චිකන් එකක්. මං හිතනවා අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ try කරලා බලයි කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ රෙසිපි එකට කැමති නම් අනිවාර්යෙන්ම subscribe කරන්න, යාළුවෝ එක්ක share කරන්නත් අමතක කරන්න එපා. තවත් රස රෙසිපි එකක් අරගෙන අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ බලන්න එන්න. Thank you so much for watching. See you.